YouTube channel එකක් පටන් ගත්ත කෙනෙක්. ඇත්තරම channel එක පෙන්වන්න නැල්ලු YouTube එකේ. ඒක තමයි මම පෙන්නුවේ. ඉතින් welcome to Ushan bro YouTube channel. මේ වීඩියෝ එක කරන්නේ ඔයාලා දැන් අලුතෙන්ම YouTube channel එක පටන් ගන්න තියෙන YouTube channel එකේ name එක ඔයාලගේ නම YouTube එකේ type කරාම ඔයාලගේ name එක උඩින් පෙන්වන්න නැත්තම් ඔයාලගේ channel එක පෙන්වන්න නැත්තම් ඔයාලගේ videos පෙන්වන්න නැත්තම් ඒකට මොකද කරන්නේ? දැන් මෙහෙම දෙයක් තියෙනවා. අද channel එක පටන් අරන් වීඩියෝ එකක්වත් අප්ලෝඩ් කරන්න නැතුව ඔයාලා YouTube එකට ඇවිල්ලා නම ගැහුවොත් පෙන්වන්නේ නැහැ. මේ කියන තප්පරයට channel හදන මැති 1000ක් 2000 3000ක් තප්පරයකට. ඊට ඒ කිය ගහන එක්කෙනාගේ හදන එකේ පෙන්නනවා නම් channel එක උඩටම රෑන්ක් වෙලා එහෙම වෙන්නේ නැහැ. ඒක ඇල්ගොරිතම් එකක් තියෙන මෙතන සිස්ටම් එකක්. ඊටකොට ඔයාලා අනිවාර්යෙන් YouTube එකට ආවහම ඔයාලගේ channel එක ඇත්තටම දවස් කීපයක් හරි පොඩ්ඩක් පරණ වීමක් වෙන්න ඕනි. ඒ වගේම ඔයාලා එක්තරා ආකාරයකට වීඩියෝස් කීපයක් දාලා තියෙන්න ඕනි YouTube එකට. සාමාන්‍යයෙන් වීඩියෝස් අඩුම 5ක්වත්. මෙහෙම වීඩියෝස් දෙක තුනක් දැම්මත් දාලත් මගේ ටෙක්නික් එක යූස් කරොත් පළවෙනි වීඩියෝ එකෙන්ම එකට රෑන්ක් කරගන්න පුළුවන්. මම කියන්නේ වීඩියෝස් 5ක්වත් දාගන්න ඕනි. හරිද? හොඳට මතක තියාගන්න මම එක වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලගේ channel එකට උඩටම රෑන්ක් කරගන්නේ කොහොමද? උඩටම රෑන්ක් කරගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ වීඩියෝ එක බලන්න. ඒකේ link එක මම description එකේ දාන්නම්. ඒක බලන්න එක ක්ලික් කරලා අනිවාර්යෙන් ඒක ගොඩක්ම වැදගත් අලුත් YouTubersලට. පරණ YouTubersලා වුණත් ඔයාලගේ channel එක YouTube එකේ search කරාම එන්නේ නැත්තම් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බැලිය යුතුමයි. බලලා ඒකේ step ටික අනුගමනය කරන්න. ඒකෙදි මම කියා දෙන්නේ ඇත්තටම ඒකට මම තව ටිකක් ඇඩ් කරන්නම්. අලුත් කරුණු කීපයක්. ඔයාලා YouTube කරනකොට YouTube වීඩියෝ එකක් අප්ලෝඩ් කරන විදිය මම හිතන්නේ ඔයාලා දන්නවා. ඒකට title කියලා එකක් දානවා, description කියලා එකක් දානවා, tags කියලා දානවා. මේ tags කියන එකේ ඔයාලට පුළුවන් tags වල අන්තිමටම ඔයාලගේ channel එකේ name එක ගහන්න. අන්තිමට හරිය ඔයාලා කැමති විදිහකට කර හැකියි. මම කියන්නේ මම recommend කරන්නේ අන්තිමට. හරිද? ඔයාලා famous නැති channel එකක් නම් තාමත් ඔයාලට පුළුවන් tag එක ඔයාලගේ tags වල අන්තිමට දාන්න. දැම්මහම ඔයාලා සාමාන්‍ය වීඩියෝස් 5ක් විතර මෙහෙම අප්ලෝඩ් කරනකොට tags වල අන්තිමට ඔයාගේ channel එකේ name එක ගහලා ඔයාලගේ channel එකේ නම YouTube එකේ search කරාම ඔයාලගේ වීඩියෝස් එක්ක ඔයාගේ channel එක පෙන්වන්න ගන්න උඩින්ම. තව ලොකු mistake එකක් තියෙනවා channel එක පෙන්වන්න නැති වෙන්න. ඒක තමයි ඔයාලගේ channel එකේ name එක කලින් අරන් කියන්නේ කලින් හිතලා වෙන ප්‍රසිද්ධ ලක්ෂ ගාණක් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න එක්කෝ මිලියන ගාණක් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න channel එකක් කරනවා නම් කවුරු හරි කෙනෙක් කරලා තියෙන ඔයාලගේ channel එක name එක ගහුවට එන්නේ වෙන ඒ කියන channel තමයි උඩින් පෙන්වන්නේ. හරිද? ඉතින් ඒක හොඳට මතක තියාගන්න. ඒ කියන්නේ ඔයාලා මම කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද හරි channel name එකක් හදාගන්නේ, තෝරගන්නේ කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් බලන්න. මොකද මේ දෙකේම කම්බිනේෂන් එකක් තමයි ඇත්තටම ඔයාලට ලොකු ගමනක් යන හෙල්ප් වෙන වීඩියෝ දෙකක්. ඒක වීඩියෝ එකක් channel එකක් උඩට රෑන්ක් කරගන්නේ කොහොමද? එකක් channel name එකක් හරියට හදාගන්නේ කොහොමද? මොකද වෙලක් අය name එකක් හිතනවා. ඒ name එකට channel 20ක් 30ක්ම හදලා තියෙන්නේ. ඒකට ඔයාලට ගේමක් ගහගන්න හරි අමාරුයි. හරිද? ඉතින් මං හිතනවා නිකන් අමුතුම දෙයක් දැනගන්න. ඉතින් ගොඩක් අය පටලව ගන්න දෙයක් මේ අද channel එක හදලා YouTube එකේ search කරනවා මගේ එයාගේ channel එක පෙන්නනවද කියලා බලන්න. එහෙම පෙන්වන්නේ නැහැ. එහෙම පෙන්නනවා නම් හැමෝම ගොඩ වගේනේ. එහෙම නැහැ. ඔයාලා කාලයක් channel එක පරණ වෙන්න දෙන්න ඕනේ. වීඩියෝස් 5ක්වත් අප්ලෝඩ් කරලා තියෙන්න ඕනේ. හරි ටෙක්නික් එකට channel keywords දාන්න ඕනේ. ඉතින් අර වීඩියෝස් දෙක බලන්න. බලලා මේ වීඩියෝ එකත් knowledge අරගෙන ගේමක් ගහමු. ඉතින් වීඩියෝ එක හොඳ අනිවාර්යෙන් like කරන්න, share කරන්න, comment කරන්න වගේ අදහස්. බොහොම ස්තුතියි වීඩියෝත් එක්ක එකතු වුණාට.